brand new Android mid-range versus second hand Apple. මේක ඔයාලා ගොඩක් කල් ඉඳන් බලන් හිටපු බැටල් එකක්. මේකට Apple පැත්තෙන් ආපු වැඩකාරය තමයි iPhone X. ආවා කිව්වට මේ iPhone X 3GB 64GB variant එක second hand මම ගත්තේ රුපියල් 80000කට ආසන්න ගානකට. Android පැත්තෙන් මේකට එන්නේ Galaxy A52. ඒ ආවනම් අපිට රුපියල් 75000කට අඩුවෙන් brand new ගන්න පුළුවන්. මම Android පැත්තෙන් මෙයාම මේ වැඩේට තෝරගත්ත ප්‍රධාන හේතුව තමයි අපි කලින් කරපු රුපියල් 75000ට අඩු mid-range smartphone award ceremony එකේදී mid-range king of kings උනේ මෙයා හින්දා. හරි, අපි මුලින්ම බලමු මේ දෙකෙන් ඔයාලා තෝරගන්නේ මොකක්ද කියලා. අපේ community tab එකෙන් කරපු මේ user battle එකෙන් නම් clearly win කරලා තියෙන්නේ Samsung A52. ඔයාලා comments වලින් කියන විදිහට මේ selection එකේදී ඔයාලා මූලික විදිහට බලලා තියෙන්නේ smartphone එකේ build එක. එතකොට SoC එක සහ gaming, display එක සහ entertainment experience, එතකොට camera department එක, battery capacity එක සහ resale value එක කියන දේවල්. ඒ වගේම සමහර අය winning smartphones වල නම් කියලා ඇයි එයාලා මේ battle එකට තෝරගත්තේ නැත්තේ කියලා මගෙන් අහලා තිබුණා. මෙහෙමයි ඉතින් මේ අරන් තියෙන ෆෝන් කන්දරාවේ විදියට මම ඔවත් ගන්න ගියා නම් ෂුවර් ගෙදරින් එළියේ. ඒ හින්දා මම මේ ෆෝන් දෙක මේ වෙලෙට ගන්නවා. හරි. දැන් මේ ස්මාර්ට්ෆෝන්ස් දෙකම මගේ අතේ තියෙනවනේ. ඉතින් මම හදන්නේ අර සිලෙක්ෂන් එකේදී ඔයාලා සැලකිලිමත් වන මූලික කරුණු වලට අදාළව මේ බැටල් එක පටන් ගන්න. ඉතින් එහෙමනම් වැඩේ පටන් ගමු. iLankans. Spark the explorer inside you. වැඩේ පටන් ගන්න ස්මාර්ට්ෆෝන් එකේ බිල්ඩ් එකෙන්. හරි. අපි හැමෝම දන්නවනේ iPhone X කියලා කියන්නේ 2017 දී Apple ලගේ ෆ්ලැග්ෂිප් එක කියලා. ඒ හින්දා මේ බිල්ඩ් එක ගැන නම් කියන්න කිසිම අඩුපාඩුවක් නැහැ. මේකේ ෆ්‍රන්ට් එක වගේම බෑක් එක බිල්ඩ් කරලා තියෙන්නේ Gorilla Glass වලින්. ඒ වගේම මේකේ ෆ්‍රේම් එක ඇලුමිනියම්. ඩියුරබිලිටි එක ගැන නම් නෝ කතා. අවුරුදු 4ක් ගිහිල්ලත් මේක කිසිම අවුලක් නැතුව තියෙනවා. සමහර වෙලාවට ඒ කලින් යූස් කරපු කෙනාගේ හොඳ නිසා වෙන්නත් පුළුවන්. ඒ වගේම මේකට IP67 dust and water resistant feature එකක් තියෙනවා. ඒ වගේම මේකේ පොඩි ස්ලයිඩර් බටන් එකකුත් තියෙනවා. මේකෙන් වෙන්නේ ෆෝන් එකේ silent mode එක on off කරන එක. මේක නම් සාමාන්‍යයෙන් Android devices වල බලා ගන්න වෙන්නේ නැහැ. හැබැයි ඒක නම් හොඳ idea එකක්. මොකද අපේ ෆෝන් එක සාක්කුවේ වගේ තියෙනකොට එළියට ගන්නේ නැතුව silent mode on off කරන්නත් පුළුවන් හින්දා. හැබැයි මේකට 3.5mm port එක නම් එන්නේ නැහැ. ඒ වගේම තියෙන්නේ one sim card slot එකක් විතරයි. ඒ කියන්නේ dual sims බෑ. අඩුම ගානේ 64 වලට වඩා මේකේ memory එක expand කරන්නත් බෑ. හැබැයි මේ 64GB නම් 2021කට හොඳටම මදි. ඒ වගේම මේකේ fingerprint sensor එකක් බලා ගන්නත් නැහැ. හැබැයි ගොඩක් advanced facial recognition system එකක් නම් මේකට එනවා. හිතන්නකෝ අපි ඉන්නේ සම්පූර්ණයෙන් කළුවර වන කාමරයක කියලා. හැබැයි එහෙම වුණත් මේකට එන true depth camera system එක හදන අපේ මූණේ 3D map එකෙන් පුළුවන් අපිව අඳුනගෙන ෆෝන් එක අපිට unlock කරලා දෙන්න. ඒ වගේම මේක අතර ගත්තම එන feeling එක නම් super. එතකොට අපේ Galaxy A52 ෆෝන් එකේ බෑක් එක වගේම ෆ්‍රේම් එක සම්පූර්ණයෙන් ප්ලාස්ටික්. හැබැයි ෆ්‍රන්ට් එකට නම් දීලා තියෙන්නේ Gorilla Glass 5. ඒ වගේම මේකට IP67 ප්‍රොටෙක්ෂන් එක තියෙනවා. ප්ලාස්ටික් වුණත් මේ බිල්ඩ් එකේ අමුතුම ලස්සනක් තියෙනවා. මතකනේ මෙයාලගේ S21 ෆ්ලැග්ෂිප් එකට තියෙන්නේ මේකට පොඩ්ඩක් සමාන ඩිසයින් එකක්. ඒ වගේම මේකට අවශ්‍ය ඔක්කොම බටන් පෝට්ස් එක 3.5mm පෝට් එකක් මේකේ තියෙනවා. ඒ වගේම සාපේක්ෂව ස්පීඩ් වැඩ කරන in display fingerprint sensor එකකුත් මේකට තියෙනවා. facial recognition තිබුණට ඒක අර iPhone X එකේ තරම් advanced system එකක් නන් නෙවෙයි. ඒ නිසා ඒක නොදා ඉන්න තරමට ගොඩක්ම හොඳයි. හරි. මම iPhone X එකේ build එකට දෙනවා ලකුණු 10ක්. Galaxy A52 වලට හම්බෙන්නේ ලකුණු 8යි. SoC performance පැත්තෙන් ගත්තම නම් මේ දෙක සාපේක්ෂව එක ළඟින්ම ඉන්නවා. Antutu score එක ගත්තත් දෙකම එකමයි. හැබැයි iPhone X ඉන්නේ පොඩ්ඩක් පස්සෙන්. ඔව්. 10nm Apple A11 SoC එකත් එක්ක 3GB RAM එකකුත් තියෙන iPhone X වලට වඩා 8nm Snapdragon 720G SoC එකත් එක්ක 8GB RAM එකක් තියෙන Galaxy A52 එක ඉස්සරහින් ඉන්න එපයි. අනික ඒකේ 4GB extended RAM එකකුත් තියෙනවනේ. හරි. එහෙමනම් දැන් බලමු SoC එකේ on hand performances. මුලින්ම check කරමු apps සහ games open යන වෙන time එක.
අන්ටුටු වැරදි වගේ. හරි. ඔයාලා දැක්ක විදිහට apps games open යන වෙන time එක ගත්තම iPhone X එක A52 වලට වඩා පොඩ්ඩක් ඉස්සරහින් ඉන්නවා. ඒ වගේම X එකට තියෙන 3GB RAM එකක් වුණත් RAM management එක ගොඩක් හොඳයි. 8GB RAM එකක් තියෙන A52 එකෙත් ප්‍රශ්නයක් නැති වුණත් මම background එකට දාලා තිබුණ Antutu app එක restart වුණා. ඒක නම් සමහර වෙලාවට වෙන ප්‍රශ්නයක් වෙන්නත් පුළුවන්. හැබැයි gaming graphics වලදී clearly ඉස්සරහින් ඉන්නේ iPhone X. මොකද PUBG game එකේදී iPhone X එකට පුළුවන් වුණා HDR graphics සහ ultra frame rate එකෙන් වැඩ කරන්න. හැබැයි A52 එකට පුළුවන් වුණේ HD graphics වගේම high frame rate එකෙන් වැඩ කරන්න විතරයි. හැබැයි මෙහෙමයි. ඔය game එක වගේම අනිත් ඕන game එක කිසිම lag එකක් නැතුව වැඩ කරන්න මේ phone දෙකෙන් පුළුවන්. හැබැයි iPhone X එකේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මොකද ඒක A52 එකට සාපේක්ෂව gaming වලදී ගොඩක් රත් වෙනවා. ගොඩක් කියන්නේ ගොඩක්. ඒ වගේම power consumption පැත්තෙනුත් ඉස්සරහින් ඉන්නේ A52 device එක. පොඩ්ඩක් අමාරු decision එකක් වුණත් මෙතනදිත් මගේ කැමැත්ත වැඩියෙන් යන්නේ A52 එකට. ඉතින් මම ලකුණු 10ක්ම එකට දෙනවා. iPhone X එකට දෙන්නේ ලකුණු 8යි. හරි කමන්නේ ලකුණු 9ක්ම දෙමුකෝ. දැන් අපි යන්නේ display and entertainment experiences බලන්න. මේ Galaxy A52 device එකට තියෙන්නේ 6.5 inch Super AMOLED display එකක්. ඉස්සරහා තියෙන selfie camera එක තියෙන්නේ ওই display එකේ තියෙන punch hole cutout එකෙන්. ඉතින් මේකේ display experience නම් superb. එතකොට iPhone X එකට තියෙන්නේ Super Retina OLED display එකක්. Screen size එක 5.8 inch. ඒ වගේම දෙකේම stereo speaker setup එකක් තිබුණත් හොඳම experience එක ගන්න පුළුවන් A52 එකෙන්. ඉතින් මෙතනදිත් ඉස්සරහින් ඉන්නේ එයා. එයාට මම දෙනවා ලකුණු 10ක්. iPhone X එකට හම්බෙන්නේ ලකුණු 8යි. කැමරා ඩිපාර්ට්මන්ට් එක පැත්තට යන්න කලින් අලුතෙන් ආව සෙට් එක channel එක subscribe කරන්නකෝ. හරි. iPhone X එකේ තියෙන dual camera setup එකක්. ඒ කියන්නේ 12MP wide වගේම 2x zoom තියෙන telephoto sensor එකක්. ඒ වගේම මේ දෙකටම optical image stabilization facility එක තියෙනවා. selfie camera එක තියෙන්නේ 7MP වලින්. එතකොට A52 එකේ තියෙන quad camera setup එකක්. ඕකේ OIS එක තියෙන 64MP main camera sensor එක. එතකොට 12MP ultra wide camera sensor එක වගේම 5MP macro සහ depth camera sensor දෙකකුත් එනවා. ඕකේ selfie camera එක 32MP. මේ දෙකෙන් නම් මට හොඳ iPhone X එකේ camera setup එක. මොකද එකෙන් ගන්න photos. එතකොට selfies වල අපිට ලස්සන natural colors බලා ගන්න පුළුවන් හින්දා. ඒ වගේම දැක්ක ගමන් ඕන කෙනෙක්ගේ හිත යන්නේ අනිවාර්යෙන් iPhone X එකේ photos වලට. හැබැයි මේක low light conditions වලදී නම් සම්පූර්ණයෙන්ම වෙනස් වෙනවා. මම මේ ගත්ත photos වලදී ඒක ඔයාලට පැහැදිලි වේවි. videos වලදී දෙකම එක වගේ හොඳට perform කරනවා. හැබැයි මේ iPhone X එකට පුළුවන් 4K 60 fps යනකම් video shoot කරන්න. හැබැයි A52 එකට පුළුවන් වෙන්නේ 4K 30 fps යනකම් විතරයි. ඉතින් camera department එක පැත්තෙන් නම් මගේ තෝරා ගැනීම iPhone X. ඒකට ලකුණු 10යි. A52 එකත් හොඳ ෆයිට් එකක් දෙන හින්දා ඒකට දෙනවා ලකුණු 8ක්. ඊළඟ පොයින්ට් එක තමයි බැටරි සහ charging speed එක. මේ Galaxy A52 එකට 25W fast charging support කරන 4500 mAh බැටරි එකක් තියෙනකොට iPhone X එකට තියෙන්නේ 15W fast charging එක 2716 mAh බැටරි එකක් විතරයි. කියලා තියෙන විදිහට දෙකේම 50% charge කරන්න යන්නේ විනාඩි 30යි. දැන් අපි බලමු ඇත්තටම එහෙම පුළුවන්ද කියලා. හැබැයි මට iPhone එකත් එක්ක charge එකක් හම්බුනේ නැහැ. ඒ හින්දා මම මේකට ගන්නේ Samsung charger දෙකක්. හැබැයි මේ දෙකම 15W. දැන් එහෙනම් වැඩේ පටන් ගමු. පොඩ්ඩක් බලන් ඉන්න මොකක්ද වෙන්නේ කියලා. A52 එකත් 150ක් charge වෙන විනාඩි 56ක් ගියානේ. ඒ වෙනකොටත් iPhone එක charge වුණේ 36% විතරයි. 15W fast charge එකක් use කරපු හින්දා A52 එකට ගිය වෙලාව ප්‍රශ්නයක් නෑ කියමුකෝ. හැබැයි ගොඩක් අඩු battery capacity එකක් වගේම 77% battery health එකක් තියෙන iPhone එක charge වෙන්න යන වෙලාව නම් ගොඩක්ම වැඩි. මේකට හේතු කීපයක්ම බලපාන්න පුළුවන්. ප්‍රධාන හේතුව මේකට මම use කරේ original charge එක නෙවෙයි. ඒ වගේම original cable එකක් නෙවෙයි. හරි. ඒ වගේම use කරනකොට මේ iPhone X එකේ battery එක ඉක්මනටම discharge වෙනවා. ඉතින් මෙතනදී නම් clear වෙන A52. එයාට මම ලකුණු 10ක් දෙනවා.
iPhone X එකට හම්බෙන්නේ නම් ලකුණු 5යි. හැබැයි පුතෝ iPhone X එකේ රීසේල් වැලියු එක නම් පට්ට. මම එහෙම කියන්නේ මේක රිලීස් වුණ අවුරුද්දෙම රිලීස් කරපු Samsung flagship එක. ඒ කියන්නේ S8 Plus choose device එකක්. අද වෙන්නේ රුපියල් 40000ක් විතර. ඒත් මේ iPhone X එක රුපියල් 80000කට වඩා වැඩි. ඕක තව අවුරුද්දක් ගිහින් විකුණුවත් ඔය ගානේ ලොකු වෙනසක් නම් වෙන එකක් නැහැ. මේකට නම් ප්‍රධාන හේතුව iPhones වලට Apple දිගටම iOS updates දෙන එක. මේ device එකේ දැන් තියෙන්නේ latestම iOS 15.1. ඒ 52 එකේ දැන් තියෙන්නේ Android 11 උනත් මේකට හම්බෙන්නේ major software updates 3ක් විතරයි. අනික iOS වලට සාපේක්ෂව ගොඩක් ඉක්මනට software updates එනවා. හැබැයි Android device වලට updates එන්නේ සාපේක්ෂව ගොඩක් ලොකු කාලයක් ගිහින්. ඉතින් මෙතන clear වෙන iPhone X. ඉතින් එයාට මම points 10ක් දෙනවා. ඒ 52 එකට හම්බෙන්නේ points 5යි. හරි. එහෙමනම් කවුද මේ බැටල් එකේ winner? මේ බැටල් එකේදී සමහර පැතිවලින් iPhone X ඉස්සරහින් හිටියත් සමහර පැතිවලදී ඒ 52 device එක ඉස්සරහින් හිටියා. ඉතින් කරට කර ගියේ මේ බැටල් එකේ winner තමයි ලකුණු 60න් 52ක් ගත්ත iPhone X. Galaxy F52 device එක මේ බැටල් එකෙන් පරාද වෙන්නේ එකම එක ලකුණකින්. ඉතින් ඔයාට මොකක්ද මේ බැටල් එක ගැන හිතෙන්නේ? මම තෝරගත්ත winner හරිද? ඒ වගේම මේ devices දෙකෙන් එකක් විතරක් මගේ ළඟ තියාගන්න මම තීරණය කරනවා නම් මම තියාගන්න ඕන මොන device එකද? ඒ ඇයි කියලා කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒ වගේම අපේ ඊළඟ එපිසෝඩ් එක එනකම් මේ වීඩියෝස් ඔයාලට බලන්න පුළුවන්. තව channel එක subscribe කරලා මේ වීඩියෝ එකට like එකක් දාගෙන යන්න අමතක කරන්න එපා.